අයිබෝන් ඉතිං කොහොමද කට්ටියටම ටික දවසකට පස්සේ ටික දවසකට කිව්වට දවස් දෙකතුනකට පස්සේ කොහොමරි අද වීඩියෝකෙදී අපි කතා කරන්න යන්නේ ඔයාලගේ ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරන්න පුළුවන් සුපිරිම සුපිරි ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතිං මාත් ස්මාර්ට් ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරලා තියෙනවා. ඉතිං මම දැකලා තියෙන ගොඩක්ම සුපිරිම සුපිරි ඇප්ලිකේෂන් එක තමයි මම මේ විදිහට ඔයාලට හඳුන්වා දෙන්න යන්නේ. ඉතිං ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරලා YouTube කරනවා වගේ YouTube වීඩියෝස් එඩිට් කරගන්න ස්මාර්ට් ෆෝන් එකෙන් ෂෝට් ෆිල්ම් හදනවා නම් දෙයකට මට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න. ඉතින් අපි කතා කරමු මේ ඇප්ලිකේෂන් එක මොකක්ද සහ මේ ඇප්ලිකේෂන් එකේ වෝටර්මාක්ස් වගේ දේවල් තියෙනවා. අපි කොහොමද මේවා නැතුව මේක පාවිච්චි කරන්නේ මේ හැම දෙයක් ගැනම කතා කරමු. අපි එනවා වීඩියෝ එක පටන් ගමු. ඉතිං මෙන්න මේ ඇප්ලිකේෂන් එක සමහරට ඔයා දන්නා වෙන්නත් පුළුවන්. මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි කයින් මාස්ටර් කියන්නේ. ඉතින් සමහරක් කට්ටිය කින් මාස්ටර් හොම කියනවා. ඉතින් කොහොම හරි මම කියන්නේ කයින් මාස්ටර් කියලා. කොහොම හරි මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි මම අර කිව්ව සුපිරිම සුපිරි වීඩියෝ එඩිට් කරන්න සුපිරිම සුපිරි ඇප්ලිකේෂන් එක. ඉතින් මේක හරහා අපිට ඕනි විදිහකට අපේ වීඩියෝස් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අවාසනාවකට තියෙන කාරණේ තමයි මේකදී අපිට වෝටර්මාක් එකක් බලා ගන්න පුළුවන් සහ Play Store එකෙන් ඔය ඉන්ස්ටෝල් කරගත්තොත් ඔයාලට වෝටර්මාක් එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට සමහරක් දේවල් මේ ඇප්ලිකේෂන් එකේ තියෙන මේක ඔයා Play Store එකෙන් ෆ්‍රී ගද්දි ලැබෙන්නේ නැහැ. ඒකට ඔයාලට සිද්ධ වෙනවා මුදලක් දීලා ඒ දේවල් ටික ගන්න. ඉතින් ඒක එහෙම නැතුව ඔයාලට සල්ලි නැත්තම් ඔයාලට කරන්න තියෙන දේ තමයි කොහොම හරි මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියන්න YouTube වීඩියෝ එකක. මෙන්න මේ YouTube වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් මේ වෝටර්මාක් එක නැති මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් දැන් අපි බලමු සාමාන්‍යයෙන් අපි කොහොමද normally වීඩියෝ එකක් මෙන්න මේ ඇප්ලිකේෂන් එක හරහා එඩිට් කරගන්න කියලා සහ මේ ඇප්ලිකේෂන් එකේ සාමාන්‍යයෙන් දැනගන්න ඕනි දේවල් හැම දෙයක්ම දැන් අපි කතා කරමු. හරිතින් අපි එහෙනම් කතා කරමු මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන් කොහොමද අපි වීඩියෝ එකක් එඩිට් කරගන්න කියලා සරලව. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගැන ගොඩක් දේවල් මම ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරන්නම්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද ඇප්ලිකේෂන් එකට වීඩියෝ එකක් දාගෙන මේක කට් කරගන්නේ සහ මේකට සාමාන්‍යයෙන් පොඩි එඩිට් ටිකක් කරගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. සහ තව දෙයක් කියන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක ගැන එහෙම එකෙන් එක කියලා දෙනවට වඩා ඇප්ලිකේෂන් එකට ඔයාලා මම අද වීඩියෝ එකක් දාන්නේ ඒ දේවල් කියලා දෙන්නම්. ඒ විදිහට වීඩියෝ එකක් දාගෙන ඔයා මේකේ තියෙන විවිධ දේවල් පාවිච්චි ඔයාම වීඩියෝ එකක් එඩිට් කරලා බලන්න. එහෙම එඩිට් කරා කියලා ෆෝන් එකට මොනවත් වෙන්නේ නැහැ. සහ වීඩියෝ එකට තමයි මොනාරි වෙන්නේ. වීඩියෝ එක කැපෙනවා කෙටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එකක් දාලා ඔයාම පොඩ්ඩක් බලන්න මේ ටූල් එකෙන් මොනවද වෙන්නේ කියලා. එහෙම වුණොත් ඔයාලට පුළුවන් ඔයාටම පුළුවන් මෙන්න මේක ගැන දැනගන්න. ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා Play Store එකෙන් මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒ කියන්නේ කයින් මාස්ටර් එක ඔයාලා Play Store එකෙන් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔයාට මෙන්න මේ විදිහට නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද එතනදී ඔයාලා ඉන්ස්ටෝල් කරගන්නේ කයින් මාස්ටර් ඇප්ලිකේෂන් එකේ අලුත්ම අප්ඩේට් එක. ඉතින් මෙතනදී මගේ අතේ තියෙන්නේ මම අර කිව්වා වගේ අර වීඩියෝ එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක එකට වඩා චුට්ටක් විතර පරණ ඇප්ලිකේෂන් එකක්. ඒ වුණාට එඩිට් කරන්න පුළුවන් සුපිරියෝ තමයි. ඉතින් ඒ කියන්නේ ඉතින් ඔයාටත් පුළුවන් මේ ඇප්ලිකේෂන් එකම ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. මම අර කිව්වා වීඩියෝ එක බලලා ඒකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ඇප්ලිකේෂන් එක ඔයාලගේ ෆෝන් එකටත් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් මේකම. ඉතින් ඔන්න ඇප්ලිකේෂන් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මැද ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට රවුමක් එක්ක මේ විදිහට ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යනවා select the aspect ratios of the project කියලා. ඉතින් ඔයාලා මෙතනදී තමයි අපි project එකක් create කරගන්න යන්නේ. ඉතින් එතනදී ඔයාලට 16:9 ඒ වගේම 9:16 මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම මේ එතනදී YouTube එකට වීඩියෝ එකක් create කරන්න යන හින්දා මම මේ විදිහට මෙතන මේ 16:9 කියන aspect ratio එක select කරගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් Instagram එකට Facebook එකට TikTok එකට වගේ edit කරනවා නම් මේකේ තියෙන අනිත් දේවල් ටික තෝරගන්න. ඉතින් මම මේ විදිහට මේ පළවෙනියට තියෙන 16:9 කියන එක මේ විදිහට select කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම කතා කරමු කොහොමද ඇප්ලිකේෂන් එක ඇතුළට අපි වීඩියෝ එකක් දාගන්න කියලා. ඉතින් එතනදී ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ මීඩියා කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ ඔයාලට අවශ්‍ය වීඩියෝ එක තියෙන තැන හොයාගෙන ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මේකට දාගන්න. මම මේ විදිහට මේ වීඩියෝ එක මෙතනට මේ විදිහට දාගන්න.
ඉතින් ඔන්න අපි දැන් මේ විදිහට මේකේ ටයිම් ලයින් එකට වීඩියෝ එක දාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැටිලා තියෙන මේ යට ඉතින් මෙන්න මෙතනට කියන්නේ අපි ටයිම් ලයින් එක කියලා. සහ මෙන්න මේ රතු පාටට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකට කියන්නේ අපි ප්ලේ හෙඩ් එක කියලා. සහ මේක පේන තැනට අපි කියන්නේ ප්‍රිවිව් ස්ක්‍රීන් එක කියලා. ඉතින් ඕක මම වෙනම කිව්වේ වීඩියෝ එඩිටින් කළදී මෙන්න මේ තුන අපිට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ ටයිම් ලයින් එකේදී තමයි අපි එඩිට් කරන හැම දෙයක්ම එඩිට් කරන්නේ. සහ ඒක හැම දෙයක්ම මේකේ ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතනදී. ඉතින් දැන් අපි කතා කරමු කොහොමද අපි මේ වීඩියෝ එකේ අවශ්‍ය නැති දැන් කට් කරගන්නේ කියලා. එතනදී ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට මේ විදිහට ටැප් කරන එක ඔබන එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන දිනවා මේ කතුරක්. ඉතින් ඔයාලට පුළුවන් මේ කතුර උඩ මේ විදිහට ටැප් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඔප්ෂන් 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපි මේ පළවෙනි තුනෙන් තමයි අපේ වීඩියෝ එක කට් කරගන්න යන්නේ. ඉතින් ඔයාලා මේ පළවෙනි එක සිලෙක්ට් කරොත් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ වම් පැත්තෙන් කොටසක් කපලා අයින් කරගන්න. ඒ වගේම දෙවෙනි එකෙන් ඔයාලට පුළුවන් දකුණු පැත්තෙන් කොටසක් කපලා අයින් කරගන්න. ඒ වගේම මේ තුන්වෙනියට තියෙන ස්ප්ලිට් ඇට් ප්ලේ හෙඩ් කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ ප්ලේ හෙඩ් එක ගෙනල්ලා එතන මැදින් කපලා දාන්න. අපි දැන් අපි කතා කරමු. ඉතින් හිතන්න ඔයාලට මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ ප්ලේ හෙඩ් එකෙන් ප්ලේ හෙඩ් එක කිව්ව එක ඔයාලා දන්නවා ඇති. ඉතින් මේකෙන් මේ වම් පැත්තේ තියෙන දේවල් ඔයාලට අවශ්‍ය නැහැ කියලා. ඉතින් එතනදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය ප්ලේ හෙඩ් එක ඕනි තැනට ගේන්න වම් පැත්තේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක උඩ මේ විදිහට ටැප් කරන්න. ඊට පස්සේ වම් පැත්තේ කොටස අයින් වෙලා යනවා. ඒ වගේම තමයි දකුණු පැත්තෙත් ඔයාලට ඕන නැත්නම් ඒ පැත්තටත් ගෙනාවා. ඊට පස්සේ දෙවෙනි එක මේ විදිහට ඒක උඩ ටැප් කරා. ඊට පස්සේ එතනත් ඔයාලට දකුණු පැත්තෙන් ඕන නැති කොටස මේ විදිහට අයින් වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මැදින් කපා ගන්න ඕන නම් එතනදී ඔයාලට පුළුවන් මේ යටින් තියෙන මෙන්න මේක උඩ ටැප් කරන්න. එතකොට මේක මැදින් කැපිලා යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේක ඇතුළතදී වීඩියෝ එකක් කට් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම කට් කරගන්නේ. ඉතින් දැන් අපි කතා කරමු කොහොමද මේ ට්‍රාන්සිෂන් එකක් දාගන්න කියලා මේ මැදකට. ඉතින් ඔයාලා මේ විදිහට වීඩියෝ දෙකක් දාගත්තොත් එහෙම නැත්නම් වීඩියෝ එකක් මැදින් කට් කරගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් ධන ලකුණක් එහෙම නැත්නම් ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ මේ විදිහට ටැප් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලගේ නම් තියෙන්නේ මෙන්න මේ travel and activity කියන තැනට එනකම් විතරයි transition effects තියෙන්නේ. එතනින් එහාට ඒවා මම මේකෙන් download කරගත්ත ඒවා. ඉතින් මේකෙන් මේ විදිහට download කරගන්නේ කොහොමද? ඒ දේවල් ගැනත් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයා කැමති මේ transition එකක් මේකට දාගන්න. මම මේ විදිහට මේ transition එක දාගන්න. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට මෙතනින් උඩ ක්ලික් කරලා මේක play කරලා පෙන්නන්නම් මේ විදිහට. ඉතින් අපි බලමු මෙතනට මම ගේන්න. අපි මේ විදිහට මම ඔයාලට play කරලා පෙන්නන්න කොහොමද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඒක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ටිකක් slow. ඉතින් කොහොම හරි ඔන්න ඔය විදිහට තමයි අපි මේ විදිහට අපේ වීඩියෝ එකකට transition එකක් දාගන්නේ. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕන ඔයාලට මේ වීඩියෝ එක play කරලා බලන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ tap කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක කොහොමද තියෙන්නේ කියලා ඒක play වෙනකොට බලා ගන්න. දැන් අපි කතා කරමු කොහොමද අපි මේ වීඩියෝ එක යටින් background music එකක් එහෙම නැත්නම් audio එකක් music එකක් දාගන්නේ කොහොමද කියලා. එතනදී ඔයාලට පුළුවන් මේ audio කියන එකට tap කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනිම audio එකක් මෙතනට select කරලා මේ විදිහට මෙතන තියෙනවා ධන ලකුණක් මේක දාලා මේ විදිහට ඔයාලට මේ විදිහට එතනට දාගන්න පුළුවන් මේ audio එක. ඉතින් ඒ වගේම මේ audio එක උඩ click කරාත් ඔයාලට පුළුවන් මේ audio එකෙත් විවිධ දේවල් edit කරගන්න. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාම මේක edit කරලා බලන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ කොහොමද මේකේ මේ දේවල් වෙන්නේ කියලා දැනගන්න. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ audio කියන එකට වම් පැත්තෙන් තියෙනවා මෙන්න මෙතන layer කියලා එකක්. මේ layer කියන එකට ගියාට පස්සේ තවත් අපිට photos ඒ වගේම effects text ඒ වගේම අපිට මෙතන hand writing කියලා දාලා තියෙනවා. අපේ වීඩියෝ එක උඩ අපිට පුළුවන් අපේ අතෙන් අදින්න මේ වගේ ගොඩක් දේවල් අපිට මෙන්න මේකට ගියාට පස්සේ දාගන්න පුළුවන්. ඔයත් මේකට මේ layer කියන එකට click කරලා මේ එකින් එකට ගිහිල්ලා බලන්න. එහෙම වුණොත් ඔයාලට මේ දේවල් ගැන දැනගන්න පුළුවන්. සහ මෙතන යටින් තියෙනවා record කියලා එකක්. පස්වාට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට නිකන් ඩබ් කරනවා වගේ වැඩක් තමයි වෙන්නේ. වොයිස් ඕවර් කරගන්න එතනදී පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට ක්ලික් කරලා අර ඉස්සලා කිව්වා වගේ මේක ස්පීඩ් එක අඩු වැඩි කරගන්න සහ මේක කලර්ස් හදා ගන්න. ඒ වගේම මේකට මේ විවිධ දේවල් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ තියෙන audio එකේ voice එක change කරගන්න, reverb එකක් දාගන්න, ගොඩක් දේවල් ඔයාලට මෙන්න මේක හරහා කරගන්න පුළුවන්. crop කරගන්න, rotate කරගන්න. ඉතින් ඉස්සලා කිව්වා වගේ ගොඩක් දේවල් ඔයාලට මෙන්න මේ application එක ඇතුළතදී කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අන්තිමට මම කියන්නම් කොහොමද මේක හරහා අපි වීඩියෝ එකක් export කරගන්නේ කියලා. එතනදී ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් export කරගන්නවා කියුවේ save කරගන්න එකට කියලා ඔයාලා හිතන්න. ඉතින් මේ විදිහට save කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා button එකක් මෙන්න මේක උඩ tap කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා
ඉන්න මෙන්න මේ වගේ දැනකට ඉතින් මෙන්න මේ වගේ තැනකට එනවා මෙතනදී ඔයාලට පුළුවන් මෙතන resolution කියලා එකක් තියෙනවා මෙතන 1080p එහෙම නැත්නම් 720p කියන්නේ HD දොට අවශ්‍ය resolution එක select කරලා මෙතන මේ පැත්තෙන් ඔයාලට පුළුවන් frame rate එක මේ විදිහට select කරගන්න ඊට පස්සේ මෙතනින් bit rate එක select කරලා ඔයාලට පුළුවන් export කියන මෙන්න මේ බටන් එකට tap කරන්න ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට save වෙනවා එහෙම නැත්නම් export වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාගේ gallery එකේ ඔයාලා අර edit කරගත්ත වීඩියෝ එක ඔයාට බලා ගන්න පුළුවන් ඉතින් ඒ වගේම ඔයාලා මේ export කරන තැනට මෙතනින් යනවට වඩා සමහරට ඔයා මේකටත් වඩා ටිකක් පරණ version එකක් ගන්නවා නම් ඉතින් ඔයාට මෙන්න මේ පැත්තේ මේ විදිහට share කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙයි ඉතින් මෙන්න මේ share බටන් එකට click කරලා තමයි ඔයාට මෙන්න මෙතනට එන්න තියෙන්නේ මෙන්න මේ වගේ share බටන් එකක් තියෙනවා මෙන්න මේකට තමයි ඔයාට click කරලා තමයි ඔයාට එන්න තියෙන්නේ මෙන්න මේ පැත්තේ ඇති ඉතින් ඉස්සලා කිව්වා වගේ ආයෙත් සරක් කියනවා මේ application එකේ විවිධ දේවල් උඩ ඔයාලා click කරලා ඒවා පොඩ්ඩක් edit කරලා බලන්න ඉතින් තවත් ටිකක් advanced දේවල් ගැන කියන්නේ කොහොමද color grade කරගන්නේ ඒත් එක්කම කොහොමද cinematic bars දාගන්නේ සහ ගොඩක් දේවල් ගැන lower thirds දාගන්නේ සහ ගොඩක් දේවල් ගැන අපි ඉස්සරහට කතා කරමු ඔයාට ඉක්මනටම දැනගන්න දෙයක් තියෙනවා නම් කරන්න තියෙන්නේ පල්ලෙන් කමෙන්ට් කරන එක ඉතින් ඔන්න විදිහට තමයි අපිට මේ application එකේ සරලම දේවල් ගැන කතා කරන්න තියෙන්නේ ආයෙත් කියනවා ඔයාම මේ application එක පාවිච්චි කරලා බලන්න එතකොට දැනගන්න පුළුවන් ඔයාට මේ application එකේ වැඩ කරන්නේ කොහොමද කියලා නැතුව මේ application එකේ තියෙන හැම දෙයක් ගැනම කියා ඉන්න ගියොත් වීඩියෝ එක මට පැය දෙක තුනක්ම කරන්න වෙනවා ඉතින් ඔන්න ඒ ටික තමයි සරලම දේවල් ටික ඉතින් ඔන්න ඕක තමයි අපේ ස්මාර්ට්ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරන්න පුළුවන් සුපිරි ඇප්ලිකේෂන් එක. ඉතින් ඉස්සරහට මම මේ ඇප්ලිකේෂන් එකේ ගොඩක් දේවල් ගැන කතා කරනවා. කොහොමද මේ ඇප්ලිකේෂන් එකෙන් YouTube වීඩියෝ එකක් එඩිට් කරගන්නේ සහ කොහොමද අපි වීඩියෝස් කලර් ග්‍රේඩ් කරන්නේ, B-roll එකක් එඩිට් කරගන්නේ කොහොමද මේ වගේ ගොඩක් දේවල් මම ඉස්සරහට කතා කරන්න. ඉතින් ඔයාලට ඉක්මනටම දැනගන්න ඕනේ දෙයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒකට තමයි ඔයාලට ඉඩ දීලා තියෙන්නේ. ඔයාලගේ හැම කමෙන්ට් එකක්ම මම කියවනවා සහ මම මේ හැම එකකටම රිප්ලයි කරනවා මට පුළුවන් විදිහට. ඉතින් පුළුවන් විදිහට කියන්නේ එච්චර කමෙන්ට්ස් දාන්න නැහැ. මම හැම එකටම රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ෂෙයා කරන්න වීඩියෝ එක යාළුවන්ට. මොකද යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි. සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එක මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම්. ඒ වගේම ඊට පැත්තෙන් තියෙනවා bell icon එක. ඒකට ක්ලික් කරලා එක all දාගන්න. හිමුනොත් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් මම අප්ලෝඩ් කරපුවම හැම කෙනාටම කලින් පට ගාලා ඔයාගේ ළඟට ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම ගිහිල්ලා එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.